2027 හෝ 2028 ඒ ලෙවල් වලට ET කරන ඔයාටයි මේ පණිවිඩය. දිවයිනේම ET ඉංග්‍රීසි මීඩියම් වලින් ප්‍රැක්ටිකල් කරන එකම ක්ලාස් එක. තියරි විතරක් ඉගෙනගෙන ප්‍රැක්ටිකල් වලදි කන්ෆියුස් වෙනවද? ET syllabus එකේ ප්‍රැක්ටිකල් ටික ප්‍රොපර්ලි කවර් වුණේ නැද්ද? ස්කූල් එකෙන් හෝ ක්ලාස් වලින් ඉනෆ් සපෝට් එකක් ලැබුණේ නැද්ද? එහෙනම් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. මුළු දිවයිනටම ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ දැනුම බෙදා හරින අපි දැන් සූදානම් වෙන්නේ ඔයාගේ ප්‍රැක්ටිකල් ටික හරියටම කවර් කරලා දෙන්න. ප්‍රැක්ටිකල් කියන්නේ hands on experience එක. ඒ නිසා ET syllabus එකේ ප්‍රැක්ටිකල් සෙෂන් එක අපි නුවරදී ෆිසිකල් විදිහටත් කරනවා. අපේ ඔන්ලයින් ක්ලාස් එකේ නුවර අවට ඉන්න ස්ටුඩන්ට්ස්ලාත් එදාට ප්‍රැක්ටිකල් සෙෂන්ස් වලට සම්බන්ධ වෙන්න නුවරට එනවා. මෙහිදී ප්‍රැක්ටිකල් එක ස්ටෙප් බයි ස්ටෙප් කරලා එක්සෑම් එකේ ආන්සර් කරන්න ඕන මෙතඩ් එකත් හොඳටම තේරුම් ගන්න පුළුවන්. වැදගත්ම දේ සර්ගේ රෙගියුලර් ක්ලාස් එකට එන කෙනෙක් නොවුනත් මේ ප්‍රැක්ටිකල් සෙෂන්ස් වලට ඕනෙම ස්ටුඩන්ට් කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ET practical week නම් මේ ඔපචුනිටි එක යූස් කරන්න. ජූනි මාසේ 30 වෙනිදා මහනුවර නිට්‍රොමා ආයතනයේ පෙරවරු 9 සිට පස්වරු 3 දක්වා මේ සෙෂන් එක පැවැත්වෙනවා. ET practical ටික හරියට ඉගෙනගෙන එක්සෑම් එකට කොන්ෆිඩන්ස්ලි ෆේස් කරන්න අපිත් එක්ක එකතු වෙන්න.